සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම. ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ HR Cell YouTube නාලිකාව සමග. මං ඔයාලට අරන් ඇවිල්ලා තියෙනවා අද කඩවත ප්‍රදේශයෙන් වටිනා කියන තට්ටු දෙකේ අංග සම්පූර්ණ නිවසක්. ඉතින් ඔයාලට පුළුවන් මගේ HR Cell YouTube නාලිකාව මේ වෙනකන් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඒ වගේම බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න කියලා මතක් කරනවා. ඔයාලගෙත් නිවාස සහ ඉඩකඩම් පවතිනවා නම් අනිවාර්යයෙන්ම තිරේ දිස්වන WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න මං ඔයාලගේ ඉඩම නිවස හැකි ඉක්මනින් පළ කරලා දෙනවා. ලංකාවේ පමණක් නෙවෙයි විදේශගත වෙලා ඉන්න අය පවා නරඹන නිසා ඔයගොල්ලන්ට පුළුවන්කම තිබෙනවා ඔයගොල්ලන්ගේ ඉඩම නිවස හැකි ඉක්මනින් විකුණා ගන්නට. ඒ වගේම තමයි ලංකාවේ විවිධ ප්‍රදේශවලින් ඉඩකඩම් සහ ගෙවල් දොරවල් අවශ්‍ය කට්ටිය අපිට සඳහන් කරලා තිබෙනවා මේ මේ ප්‍රදේශවලින් ඉඩම් සහ ගෙවල් තියෙනවා නම් අපිට ලබා දෙන්න කියලා. ඉතින් ඒ නිසා ඔබගේ නිවස ඉඩම විකුණා ගන්නට අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම තිරේ දිස්වන WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න. ඔයාලගේ ඉඩම නිවස ගන්නට කෙනෙක් අපි ළඟ ඉන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔබට පබ්ලිෂ් කරගන්නත් පුළුවන්කම තිබෙනවා මේ විදිහට. ඉතින් අපි වැඩි කතා නැතුව බලමු මේ නිවසේ තොරතුරු ටික සහ තත්ත්වය කොහොමද කියලා. මේක පිහිටලා තියෙන්නේ කඩවත ටවුන් අධිවේගී මාර්ගයේ පෙනෙන දුරින් තට්ටු දෙකේ අංග සම්පූර්ණ නිවසක්. සියලුම නාගරික පහසුකම් අති දුරින් පිහිටලා තියෙන බව සඳහන් කරලා තිබෙනවා. භූමි ප්‍රමාණය හැටියට සඳහන් කරලා තියෙනවා පර්චස් 14.3ක් තිබෙනවා. කාමර 3යි, සාල 2යි, ඒ වගේම පැන්ට්‍රිය, මුළු තැන්ගෙය, කෑම කාමරය, නාන කාමර 2යි, බැල්කනිය මේ විදිහට තමයි නිවසේ ඇතුළත බලා ගන්න පුළුවන්කම තිබෙන්නේ. වට ආවරණ ගේට්ටු සහිතව පවතිනවා. සියලුම පහසුකම් ඉතාමත් ළඟින්. නුවර පාරටම තියෙන මීටර් 200යි, ගණේමුල්ල පාරට මීටර් 300යි, අධිවේගී මාර්ගයට මීටර් 100යි. පොළොර මාර්ග පද්ධතිය නිවසටම පිවිසුම් මාර්ග 4ක් තිබෙන බව සඳහන් කරලා තිබෙනවා. ඉතින් ඒ නිසා ඔබට බලන්න පුළුවන් මේ නිවස කොච්චර වටිනා කියන නිවසක්ද කියලා. ඉතින් මේ සම්පූර්ණම නිවස ඒ වගේම මේ පහසුකම් සමග නිවසේ සම්පූර්ණ මිල 270,000ක් බව තමයි සඳහන් කරලා තිබෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන්කම තිබෙනවා මේ දුරකථන අංක වලට කතා කරලා ගිහිල්ලා බලලා තව ගොඩක් විස්තර බලා ගන්න සහ දැනගන්න. ඉතින් මං දුරකථන අංකය සඳහන් කරන්න ඔබට පේනවා ඇති අයිතිකරුවගේ දුරකථන අංකය කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාලට මම සඳහන් කරන්නම් 071 68 93 795. ඉතින් මේ දුරකථන අංකයට කතා කරලා ඔයගොල්ලන්ට පුළුවන් තව විස්තර මේ නිවස සම්බන්ධව දැනගන්නට. හරි, අපි බලමු නිවසේ තත්ත්වය කොහොමද කියලා. ඉතින් මේ විදිහට තමයි නිවසේ තත්ත්වය බලා ගන්න පුළුවන්කම තිබෙන්නේ. මේ තියෙන්නේ උඩ තට්ටුවට පිවිසෙන පඩිපෙළ. ඉතින් කිසිදු අඩුපාඩුවක් නැහැ. හැම දෙයකින්ම අංග සම්පූර්ණ දෙමහල් නිවසක් තමයි මේ නිවස. ඉතින් ඔයාලට ගිහිල්ලා බලලා තව විස්තර දැනගන්න පුළුවන්කම තිබෙනවා. ඉතින් සියලුම පහසුකම් අතේ දුරින් තියෙන නිසා මේ පැත්තේ පර්චේස් එකකුත් ගොඩක් ගණන් වෙනවා. ඉතින් පර්චේස් 14.3ක් තිබෙනවා. ඉතින් විශාල තට්ටු දෙකේ ගෙයක්. ඉතින් මේක ඉතින් ඔයාලට පුළුවන් රටේ ඉන්න කෙනෙක් වුණත් ඔයගොල්ලන්ට මේක රෙන්ට් එකට එහෙම නැත්නම් කුලියට දෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ විදිහට තමයි නිවස පිහිටලා තියෙන්නේ. ඉතින් ඔයාලට තව වැඩි විස්තර අවශ්‍ය නම් තිරේ දිස්වන අයිතිකරුගේ දුරකථන අංකයට කෝල් එකක් අරන් තව විස්තර දැනගන්න පුළුවන්කම පවතිනවා. ඉතින් ඔයාලට පුළුවන් HRCL YouTube නාලිකාව මේ වෙනකන් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන් subscribe කරලා තියාගන්න. ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.